ඊයේ අපි දාපු ලස්සනම ගස් දැකලා ඉවරලා ඒ වර්ග වලින් වර්ග කලවමට ගස් 100ක් ඕනේ කියපු කස්ටමර් කෙනෙක් වෙනුවෙන් ඔන්න අද ලෑස්ති වෙන පැල ටිකක් තමයි මේ තියෙන්නේ. ඉතින් මේ දවස්වල නම් අපේ බ්ලූම් යාඩ් එක ඔයාලා කාටවත් විවෘත නෑ. මොකද අපි ඒක පෙන්නන දවස් වලට ඇවිල්ලා පැල ගන්න පුළුවන් දවස් තියෙනවා. ඉතින් මේ දවස්වල ගන්න බෑ. ඒත් එයා ගස් 100ක් ඉල්ලුවා එතනින් ඕනේ කියලා. ඉතින් එයා වෙනුවෙන් යන්න ලෑස්ති වෙන ගස් 100 තමයි මේ තියෙන්නේ. මේ වගේ එක ලස්සන ගස් ඔයාටත් ඕන නම් අපිට WhatsApp message එකක් දාන්න. ඉතින් අපේ ෂෝරූම් එකට අපි මේ ටික අරගෙන ගිහිල්ලා ෂෝරූම් එකෙන් තමයි අද මේවා එයාට අපි එළියට දෙන්නේ. බලන්නකෝ ඒ ගස් ටිකේ ලස්සන නිරෝගීකම කොහොමද කියලා. ඉතින් මේ ගස් ටික ගන්න ඔයාට තව පුංචි දෙයක් මං කියන්න ඕනේ. මේ වගේ ඔයාට බය නැතුව කට් කරන්න නැතුව වුණත් විශාල පැල ප්‍රමාණයක් බෝ කරගන්න පුළුවන්. මොකද හේතුව මේ හැම ගහක්ම කට් කරන්න පුළුවන් ගස්. ඒ වුණාට ඒ වගේම මේවා අපි හදලා තියෙන්නේ හරි ඉක්මනින් වට පැලත් ගොඩාක් ඔයාට ගන්න පුළුවන් විදිහට. ඒ තරම් නිරෝගීව ලස්සනට හදලා තියෙනවා. ඉතින් මේ වගේ ලස්සන ගස් ටිකක් ඔයාටත් ඕන නම් ඉක්මනින් අපිට WhatsApp message එකක් දාන්න.